සුබ දවසක්. ඔගොල්ලොන්ට අද මේ පෙන්වන්න යන්නේ විශේෂ වීඩියෝ එකක්. ඒ තමයි මේ අපි දන්නවා මේ මවුන්ටන් බයික් වල තියෙන මෙන්න මේ ඩිස් බ්‍රේක් වලට එන මේ තින්නේ බ්‍රේක් පළු දෙක ඩිස් බ්‍රේක් වලට එන. ඉතින් දැන් මේක ගෙවිලා තියෙන්නේ ගොඩක්. එතකොට මට දැන් මේ බ්‍රේක් ඇඩ්ජස්ට් කරගන්න බෑ. ඒ නිසා තමයි මේ ගලවලා තියෙන්නේ. මේ බොහොම කොහොම ගෙවිලා තියෙන්නේ. දැන් මේ වෙලාවේ මට මේක නිරදී ගන්න හැකියාවක් නෑ. මොකද මේ ඩිස් බ්‍රේක් වල තියෙන ප්‍රශ්නේ තමයි මේ බ්‍රේක් වල ගෙවුණාන් පස්සේ සම්පූර්ණ මේ යුනිට් එකම අයින් කරන්න ඕනේ. තේරුණාද? එතකොට ප්‍රශ්නේ තියෙන්නේ මෙතන බ්‍රේක් පළු දෙකේ එතකොට බ්‍රේක් ෂූ දෙකේ නමුත් සම්පූර්ණ බ්‍රේක් යුනිට් එකම අයින් කරලා අලුත් එකක් තමයි තියන්නේ. එහෙනම් දැන් මේ ගණන් මෙමි දන්නවා වර්තමානයේ මම මේකට වෙන විසඳුමක් කල්පනා කරා. දැන් මේ ඒක තමයි ඔයගොල්ලෝ පෙන්වන්න යන්නේ. බලමු මම දැන් ඒක කොහොමද මම මේක කරන්නේ කියලා. හරි. මම දැන් මේ සඳහා පාවිච්චි කරනවා මෙන්න මේ හાર્ඩ්නර් එක සහ රෙසින් එක. මම මේ ගම් එක මික්ස් කරනවා. හරි. ප්‍රවේශමෙන් කරන්න ඕන මොකද? බ්‍රේක් ෂූ දෙක මම දැන් හොඳයි. දැන් බලමු අපි ගම් එක හයි වෙලාද කියලා. මේ දින අපි හරි. මොනේ ඇති. දැන් අපි මේක බ්‍රේක් ෂූ දෙක හොඳින් ගෙල්ලා තියෙනවා. දැන් අපි බ්‍රේක් ෂූ දෙක සවි කරන්න යන්නේ අපි brake pad එකට. දැන්
අපි බ්‍රේක් පැඩ් එක දාන්න යන්නේ කියලා මේක අමාරු වෙයි අපි හදලා දැන් අපිට තියෙන්නේ බ්‍රේක් ඩිස්ක් එක බ්‍රේක් ෂූ එක සෙට් කරගන්න. මම බ්‍රේක් ඩිස්ක් එකත් ගාලා තින්නේ. දැන් බලමු පීකස් දාගන්න විදිය. දැන් අපි බ්‍රේක් ෂූ දෙක දාලා ඉවරයි. දැන් බලමු බ්‍රේක් වැඩ කරනවා කියලා. මොනවද බලා ගන්න පුළුවන්. බ්‍රේක් පැඩ් එක ගන්නට ප්ලේ වෙනවා. කියන්නේ මේක දැන් බ්‍රේක් තිබ්බට වඩා හොඳට පහු වෙනවා. හරි අපි දැන් බ්‍රේක් ඩිස්ක් එක දාමු. හරි. දැන් වාට බලන්න හැකි බ්‍රේක් කොහොමද? ඇත්තටම බ්‍රේක් ෂූ එක ඔරිජිනල් තත්ත්වෙම දැන් තියෙනවා. ඒ ඔයාලටත් මේක අත්හදා බලන්න පුළුවන්. කිසිම බයක් නැහැ මේ බ්‍රේක් ගැන. නැත්තම් මේක රුපියල් 4000ක විතර මේලා ගිහින් කරන වැඩක් තමයි මම මේ වීඩියෝ කරන්නේ. මේ වීඩියෝ එක ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. ස්තුතියි ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක නැරඹුවා.